අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද දශම සංඛ්‍යාවක් ස්පින් බටන් එකට ඇඩ් කරන්න කියලා. අපි සාමාන්‍යයෙන් දන්නවා දශම සංඛ්‍යාවක් යොදාගෙන ස්පින් බටන් එකක් ඩෙවලොප් කරන්න බෑ කියලා. අපි බලමු අද වීඩියෝ එකෙන් කොහොමද දශම සංඛ්‍යාවකට ස්පින් බටන් එකක් ඇඩ් කරන්න කියලා. අපිට මේ විදිහට ඩේටා ටිකක් දීලා තියෙනවා. මේක සෙමි ඇනුවල් බොන්ඩ් එකක්. අපි ඉස්සල්ලාම semi annual YTM එකයි coupon rate එකයි payment එකයි හොයාගෙන ඊට පස්සේ අපි coupon rate එකට coupon rate එක 7.5 සිට 12 දක්වා 12.5 දක්වා වෙනස් වෙද්දී අපි කොහොමද ස්පින් බටන් එක යොදාගෙන ඒ value bond එකේ price එක හොයාගමු. අපි ඉතලාම semi annual bond එකේ YTM එක හොයමු. අපි YTM එක හොයන්නේ equal annual bond එකේ YTM එක බෙදනවා දෙකකින්. semi annual bond එකක් හින්දා reserve එක enter කරලා ඊට පස්සේ මේක අපි percentage value එකක් දාගන්න ඕන. ඊට මේකේ දශම සංඛ්‍යාවකුත් අපි මෙතනින් වැඩි කරමු. ඊට පස්සේ අපි coupon rate එකත් ගන්න අර වගේම තමයි coupon rate එක බෙදන්න ඕන දෙකෙන්. ඒකත් percentage value එක. ඊට පස්සේ ඒකේ decimal place දෙකක් වැඩි කරනවා. ඊට පස්සේ number of payment එක අපි දන්නවා මේක මාස 6කට වරක් ගෙවන ඉඳලා 10 වැඩි කරන්න ඕන දෙකෙන්. ඔය විදිහට number of payment එකත් අපි ගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් දැන් bond price එක හොයන්න. bond price එක ගන්න equal minus PV function එක open කරලා function argument එකට ගිහිල්ලා rate එකට අපි දෙන්නේ එතන අපි semi annual bond එකට හොයාගත්ත rate එක number of year එකට අපි දෙනවා number of payment 20යි coupon payment එක අපි මේ 2000 වැඩි කරන්න ඕන මේ coupon rate එක. ඊපස්සේ future value එකට අපි face value එක දෙන්නේ 2000ට. 2000 දීලා අපි මේක okay කරමු. එතකොට අපිට මේ විදිහට එනවා answer එක semi annual bond එකේ price එක. අපි ඊට පස්සේ මේ විදිහට මේ semi annual bond එකේ values ටික හොයාගත්තා. ඊට පස්සේ අපි මෙතන යන්නේ spin button එකක් add කරගන්න. අපි බලමු coupon rate එක 9.5 ඉඳලා 12.5 වෙනකන් හරි 7.5 වෙනකන් හරි වෙනස් වෙනකොට bond එකේ price එක කොහොමද වෙනස් වෙන්නේ කියලා. අපි දන්නවා දශම සංඛ්‍යාවකට ස්පින් බටන් එකක් ඇඩ් කරන්න බෑ. ඒ හින්දා අපි කරන්නේ වෙනම helper cell එකක ආධාරයෙන් දශම සංඛ්‍යාවක් ඇඩ් කරගන්න. අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද ඒ විදිහට ඇඩ් කරගන්නේ කියලා. අපි මෙතන developer tab එකට ගිහිල්ලා insert එකට ගිහිල්ලා මෙතන ස්පින් බටන් එක අරගෙන මේ විදිහට ඇඩ් කරගන්න අපිට coupon rate එක තමයි වෙනස් කරගන්න ඕන. coupon rate ඉස්සරහින් අපි මේ විදිහට ස්පින් බටන් එක ඇඳගන්න. ඊට පස්සේ අපි මෙතනද අපිට 9.5 ඉලක්කම තමයි ඕන. අපි ඉස්සල්ලාම 9 ගන්නවා. 9 තනි ඉලක්කම. ඊට පස්සේ අපි ඒක enter කරනවා. ඊට පස්සේ අපි කරන්නේ මෙතන equal ගහලා මේ අපි ඒ කියන්නේ decimal place නැතුව ගත්ත number එක අරගෙන link කරලා ධන ලකුණ ගහලා ඒ කියන්නේ එකතු කිරීම ලකුණ ගහලා ඊට පස්සේ ඒක බෙදන්න ඕන 5 බෙදීම 10 කියන ලකුණ. එතකොට 5 බෙදීම 10 10න් බෙදුවාම මෙතන 0.5 එන්නේ. එතකොට අපිට මේ 9ත් එක්ක මේ E4 කියන්නේ 9 ඉලක්කම 9යි 0.5 එකතු කරනවා 9.5ක් වෙනවා. ඒ විදිහට තමයි මෙතන decimal place එක අපි ගන්නෙ. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන අපි coupon rate එකට link කරේ නැති හින්දා coupon rate එක කරලා equal ගහලා මේ 9.5 අපි percentage value එක නෙමෙයි ගත්තේ. ඒක හින්දා අපි මෙතන 9.5 ඉලක්කම select කරලා ඒක බෙදනවා 100. එතකොට අපිට මෙතන එන්නේ percentage value එක coupon rate එක percentage value එකක් හින්දා මේ විදිහට 100න් බෙදලා ගන්න. ඊට පස්සේ අපි ඒක enter කරනවා. එතකොට මේ විදිහට අපිට percentage value එක එනවත් කලින් තිබ්බා වගේ. ඊට පස්සේ අපි කරන්නේ මේ spin button එක right click කරලා format control වලට ගිහිල්ලා ඊට පස්සේ මෙතන current value අපි මේ වගේ value වෙනස් කරාට මේ 9 තියෙන ඉලක්කම 9 තියෙන cell එක තමයි මෙතන spin button එකට add කරන්න. මොකද මේ අපිට දශම සංඛ්‍යා තියෙන cell මේ spin button එකට add කරන්න බෑ.
ඊට පස්සේ අපි කරන්ට් වැලියු එකට 9 දීලා මෙතන මිනිමම් වැලියු එක අපිට එනවා 7. මොකද මේක 9 ඉඳලා 1කින් වෙනස් වෙද්දි මේක 0.1කින් තමයි වෙනස් වෙන්නේ. මේක දැන් 9 ඉඳලා 8ට වෙනස් වුණාම මේක වෙනස් වෙන්නේ 9.5 ඉඳලා 8.5ට. ඒ හින්දා අපි මෙතන 7 දුන්නාම ඒක වෙනස් වෙන්නේ 7.5 වෙනකම්. ඊට පස්සේ අපි මේක 12 දෙනවා. ඊට පස්සේ ඒක අපි 12 දුන්නාම මේක වෙනස් වෙන්නේ 12.5 වෙනකම්. ඊට පස්සේ එකකින් චේන්ජ් එක දීලා අපි මෙතන සෙල් ලින්ක් එකට මේ 9 කියන සෙල් එක සිලෙක්ට් කරන්න ඕන. ඊට පස්සේ මේක ඕකේ දෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට ස්පින් බටන් එක අඩු වැඩි කරද්දී අපිට පුළුවන් මේ බොන්ඩ් එකේ ප්‍රයිස් එකත් අඩු වෙන විදිය බලා ගන්න. ඒ විදිහට තමයි අපි දශම සංඛ්‍යාවකට ස්පින් බටන් එකක් ඇඩ් කරන්නේ.